හරි දැම්ම කොල්ලෝ ආවද? ආවා අයියේ. ආවනේ? හෙලෝ? ආ මම මයික් ඔෆ් කළා. හෙලෝ ආව නේද? ආවා ආවා. ආ එල එල එල. එහෙනම් මම වීඩියෝ එක කරලා එන්නම්. ආ. එල එල. හරි බොයිස් ඒ ගිෆ්ට් එක දුන්නේ මේ මෙයාට ඈ මේ මේ ඒ කියන්නේ වෙන්න මේ අර වැඩිම ලයික් ගත්තේ කමෙන්ට් ගත්ත කොල්ලට බෙන්න දැන් දැම්මේ. පේනවා ඇතිනේ. මේ තියෙන්නේ. දැන් දැම්ම කොල්ලට ගිෆ්ට් මේක මේ මෙම්බර්ෂිප් එක දැන් දැම්මේ මේ ඔන්න ඉතින් ඔයාලටත් මචං මේකේ කරන් තියෙන්නේ. දැන් මේ කලින් වීඩියෝ එකේ මං කිව්වා වගේ මේ වීඩියෝ එකට ඔන්න කොල්ලව ගත්තා දැම්මා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ඒ කොල්ලව කලින් වීඩියෝ එකේ ලයික් 36ක් අරගෙන කොල්ල තමා වින් කරලා තියෙන්නේ. හරිද? ඉතින් ලයික් 20යි 30යි ගන්න ඕනේ ඉතින්. හරිද? ඉතින් මගේ වීඩියෝ වල වැඩිම කමෙන්ට් එකට වැඩිම ලයික් ගන්න කොල්ලට ඉතින් හැම වීඩියෝ එකකම ගිෆ්ට් එකක් තියෙනවා. හරිද? ඉතින් මෙම්බර්ෂිප් තමයි. හරිද දෙන්නේ. ඉතින් ඔයාලට ඒ වගේම ටොප් අප් කරගන්න ඕන නම් හරිද? ඒ කියන්නේ ඔයාලට ටොප් අප් වැඩක් කරගන්න ඕන නම් ඊට කලින් කියන්න ඕනේ මේක. මගේ නමින් ග්‍රූප් එකක් හදලා තියෙනවා ටොප් අප් කරන. හරිද? මගේ නමින් ග්‍රූප් එකක් හදලා තියෙනවා ටොප් අප් කරන. ඔය කට්ටිය බලන්න ඕන ග්‍රූප් එකේ ඉන්නවා 400 ගාණක්. යකෝ මගේ ග්‍රූප් එකෙත් මං මේ ග්‍රූප් එකකුත් නෑ මගේ. මගේ තියෙන්නේ WhatsApp channel එකක් නේ ඒකේ හදලා තියෙන ටොප් අප්. ඒ ඉතින් ඒකෙත් හිටියේ බං මං ඒක අඩුම මං YouTube එකේ කොහෙවත් දාලත් නෑ. ඒකේ එන කොල්ලොන්ව විතරයි නිකන් ඇඩ් කරන්නේ. ඒකෙත් බං ඉන්නේ 200 ගාණ. යකෝ අරගේ 400 ගාණක් ඉන්නවා මේට් YT top up store කියලා දාලා ෆොටෝ එකක් දාලා ඔක්කොම දාලා හොරෙක්. හරිද? ඉතින් ඔයාලා මචං මෙන්න කිව්වා මගේ ටොප් අප් නම්බර් තියෙන්නේ මචං දෙකයි, මං ඒ දෙක පාතින් පින් කරන්නම්. හරිද? එතනින් එහාට මගේ ටොප් අප් නම්බර් වත් ඇකවුන්ට් නම්බර් ඇකවුන්ට් සෙල් උඹලා නම්බරේ දන්නා මගේ තියෙන නම්බර් එක. ඔය ඒක ඒ කාලේ ඉඳන් දැන් අවුරුදු 5ක් විතර ඉඳන් මං ඇකවුන්ට් ඒටත් වැඩිනේ ඒ කාලේ ඉඳන් ටොප් ඇකවුන්ට් ඒ නම්බර් එකම තමයි තාම තියෙන්නේ. ඇකවුන්ට් වැඩ කරපු නම්බර් එකම තමයි තාම තියෙන්නේ. හරිද? ඒක 076 55 42 46 4 076 55 42 46 4 නම්බර් එකෙන් තමයි ඇකවුන්ට් වැඩ කරන්නේ. හැබැයි ටොප් අප් එකෙන් නෙවෙයි. ටොප් අප් වැඩ කරනවා නම් මචං මං නම්බර් දෙක පාතින් පින් කරලා තියන්න. ඉතින් මං එක නම්බරයක් මං කටිනුත් කියන්නම්. ඔයාලට ටොප් අප් මොන හරි අඩුවටම ටොප් අප් දාගන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ මචං ඔයාලට කිසි අවුලක් නෑ. ටොප් අප් එක දාපු ඒ කියන්නේ ඔයාලට කියන්න විතරයි තියෙන්නේ. කිව්ව ගමන් ටොප් අප් එක දාගන්න පුළුවන්. හරිද? පැය ගණන් එහෙම විනාඩි 20 30 එහෙම නෑ. කෙලින්ම අර මැසේජ් ගොඩක් ඇවිල්ලා තිබ්බොත් මැසේජ් එක බලන්න විනාඩි 10ක් විතර. ඒ එතනින් එහාට සල්ලි දැම්ම ගමන් ටොප් අප් එක දාගන්න පුළුවන්. හරිද? නම්බර් එක කිව්වොත් 076යි 727යි 54යි 22. හරිද? 076යි 727යි 54යි 22 නම්බර් එකට මැසේජ් එකක් දාලා ඔයාලට ටොප් අප් වැඩ ඕන එකක් කරගන්න පුළුවන්. හරිද? ඇකවුන්ට් වැඩ ඒකෙන් නෙවෙයි කරන්නේ. හරිද? ඉතින් මේ අද ඇකවුන්ට් එකක් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕනේ මේකෙත් ගිෆ්ට් එකක් තියෙනවා, මෙම්බර්ෂිප් එකක්. මේකෙත් කමෙන්ට් එකක් දාලා වැඩිම ලයික් ගන්න කොල්ලට මෙම්බර්ෂිප් එකක් ඊළඟ වීඩියෝ එකේදී දෙනවා. හරිද? එහෙම මේ දුන්නා කාසි වලට නෙවෙයි මචං, කෙලින්ම ඊළඟ වීඩියෝ එකේදී කොල්ලව ග්‍රූප් එකට අරගෙනම තමයි ගිෆ්ට් එක දීලා යවන්නේ. හරි? නැතුව මේ අපි දුන්නා ඔන්න එයාට එහෙම බයිලා නෑ. කෙලින්ම මම්මයි ටොප් අප් දාන්න කිසි ප්‍රශ්නෙකුත් නෑ. කෙලින්ම මෙන්න ගත්තා ෆෝන් එක, දැන් එබුවා දැම්මා. හරිද? එච්චරයි. එතනින් එහාට නෝ කතා මචං කිසි ප්‍රශ්නයක් නෑ. ඔයාලට ටොප් අප් එක කෙලින්ම මං දාලා දෙනවා. ඉතින් මේක සුපිරි ඇකවුන්ට් එක. හරිද? කිට් තියෙනවා 787ක්. මේක චිකන් ඉඳන් එලයිට් ඇකවුන්ට් එකක්. මේක කියන්නේ සීසන් 3 වල ඇකවුන්ට් එකක්. හරිද? මේ සීසන් 3 වල සුපිරි ඇකවුන්ට් එකක්. හරිද? මේකේ ඕ ගන්න එහෙම බරට මැක්ස් තියෙනවා. හරිද? බරට මැක්ස් තියෙනවා. මේකේ මට කතා කරන්නත් බැරි වුණා මේක ගැන. ඉතින් ඔයාලට කිට් එහෙම පේනවා ඇතිනේ. ලස්සන සුපිරි කිට් ටිකක් තියෙන්නේ. මේ පට්ට පරණ ඇකවුන්ට් එක. ඩෙවිල් ඩාන්ස් අරවා මේවා ඔක්කොම ටික තියෙනවා. හරිද? 3 එලයිට් උයි අරවයි මේවයි ඔක්කොම තියෙනවා. හරිද? ඉතින් මේ කොණ්ඩ පෙන්නන්නේ නෑ කියනවා. ඉතින් බං කොණ්ඩ ටිකක් පෙන්නුවා. හරිද? මේ වාසි මේක එහෙම. මේක අර මේක නේද? අඩේ මූණ ගියා කියපන්කෝ. පූමා මේක තිබ්බනේ. මේ තියෙන්නේ. බල්ලා මස්. හරි මෙන්න ඉමෝට් බොයිස්. හරිද? ඉමෝට් තියෙනවා 132ක්. හරිද? 132යි. ඒකෙන් මැක්ස් තියෙනවා ඔයාලට පේනවා ඇති. පැරපල් එක මැක්ස්. හරි. පැරපල් නෙවෙයි වුඩ් පැකර් එක මැක්ස්. හරිද? ඊට පස්සේ හයි ෂොටි අලුත් එකත් මැක්ස්. හරිද? UMP එකත් මැක්ස්. හරිද? හයි ෂොටි පරණ එකත් මැක්ස්. හරිද? MP40 එකත් මැක්ස්. හරිද? ස්කාරල් එකත් මැක්ස්. හරිද? AK එකත් මැක්ස්. හරිද? ඩෙවිල් ඩාන්ස් උත් තියෙනවා. ලොල් හાર્ට් අරවා මේවා ඒවා ඔක්කොම තියෙනවා. පරණ ඉමෝට් එහෙම සෙට් එක තියෙනවා. හරිද? ඒ පරණ ඉමෝට් ටික එහෙම චිකන් ඉමෝට් ඒවා සෙට් එකම තියෙනවා. හරිද? අරවාද මේවාද ඇකවුන්ට් එක සුපිරියක්. හරිද? හරිද හරිද කියලාත් කට්ටිය දෙනවා. ප්‍රයිම් 8 ඇකවුන්ට් එක. මේකේ ටොප් අප් දාගන්න තියෙන්නේ. මේ පේනවනේ ටොප් අප් ආයේ දැන් දාලත් නෑ. ටොප් අප් එහෙම දාගන්න තියෙන්නේ සුපිරි ඇකවුන්ට් එකක් ආයේ හදාගෙන යන්න මරු භාණ්ඩය. කලෙක්ෂන් එක සුපිරිම. ග්‍රෑන්ඩ් ප්‍රයිස් එහෙම තියෙනවා සුපිරියට. Dual. Animation එහෙම තියෙනවා. මේකේ කිට් 700 ගාණක් ගන් ස්කින් උත් 700 චූට්ටයි අඩු. හරි, අපි මේකේ යන් මේ ගන් ස්කින් පැත්ත බලන්න යන්න කලින් බෑග් බලපන්. බෑග් එහෙමත් තියෙනවා. ඒවත් තියෙනවා. වෙහිකල් ස්කින් තියෙනවා. අපි යන් ගන් ස්කින් පැත්ත බලන්න. ඊට කලින් ප්‍රොෆයිල් එක බලමු නේ. ඔන්න ප්‍රොෆයිල් එක. මේ ගර්ල්ස් කෙනෙක්ට වුණත් මේ ඇකවුන්ට් එක වාසි. මොකද කිව්වොත් ගර්ල්ස් බන්ඩල් ටික මම දෙන්නේ නෑනේ. ඔන්න ඔයාලට ගර්ල්ස් එකත් පෙන්නන්න කෙල්ලෙක් එහෙම ගන්නවා නම් දෙන්න ගර්ල්ස් බන්ඩල් එක පට්ටම වාසියක්. ඈ කෙල්ලට ඇකවුන්ට් එකක් අරන් දෙන එකෙන් නම් වෙන්නේ නෑ. මේ පේනවනේ ලෝ ප්‍රයිස් ඒ සෙට් එකම ඉඳන් තියෙනවා. හරිද? මේ කෝ ආයේ පේනවනේ කොණ්ඩේ ඒවා මේවා ඇකවුන්ට් එක නම් පට්ටම වාසියක් ඈ. කිට් ටික නම් ආයේ කෙල්ලොන්ගේ කොල්ලොන්ගේ දෙපැත්තෙම සුපිරියක්. ඔන්න මං නම් කෙල්ලෙක්ට කියලා ඇකවුන්ට් එකක් සෙට් වෙන්න ඔන්න ගෙන කියලා ගෙනාපු ඔන්න පළවෙනි එක. ඕක නම් පට්ට එච්චරයි. අපි බලමු ගන් ස්කින් පැත්ත. ගන් ස්කින් පැත්තට ගියාට පස්සේ M4A1 grand price Earth set එකම තියෙනවා. ඒකේ තියෙනවා ඒකෙත් මැක්ස්, ස්කාර් වල තියෙනවා ස්කාර් වලත් මැක්ස්, ස්කාර් වල ග්‍රෑන්ඩ් ප්‍රයිස් උත් තියෙනවා, ගෝසා හරි හරි ඇනිමේෂන් බලන්න බෑ දැන්. හරිද? ඊට පස්සේ මේ පැත්තෙන් ඔයාලට පේනවා ඇති ෆාමස් තියෙනවා. ඊට පස්සේ SM8 තියෙනවා, A94, Plasma, AUG, Parapol, King of Fighters, G36, SKS, SVD, Woodpecker, AC80, Woodpecker එහෙම මැක්ස් ඈ මේ ලෝ ප්‍රයිස් ඒ සෙට් එකම තියෙනවා ග්‍රෑන්ඩ් ප්‍රයිස් අරන් මේවා. අපි මැෂින් ගන් උත් ඒවෝ තියෙන ඒවා දාලා නෑ බං මූ. හරි, UMP තියෙනවා, UMP එකත් මැක්ස්, UMP අර රතු පාට ඒවා එහෙම තියෙනවා ඒවා දා මේවා කළා නෑ. MP5 එකත් මචං මේක තියෙන්නේ හාවා කැරට් මං ආවා මේවා තියෙනවා. ඊට පස්සේ MP40 Max, ඊට පස්සේ ග්‍රෑන්ඩ් ප්‍රයිස් තියෙනවා, කාපෝකර් තියෙනවා. ඔය මේවා තියෙනවා. ඉතින් ඇකවුන්ට් එකක් ඔයාලට ගන්න ඕන නම් හරි ඔයාලගේ ඇකවුන්ට් එක විකුණ ගන්න හරි ඕන නම් මැසේජ් එකක් දාන්න. නම්බර් එක 076 55 42 46 4. හරිද? 076 55 42 46 4 නම්බර් එකට මැසේජ් එකක් දාපන්. හරිද? ඇකවුන්ට් එකක් කරගන්න තියෙනවා නම්. ඉතින් ටොප් අප් නම්බර් එක යටින් පින් කරලා තියන්න. අනේ මේ කට්ටිය අනිවාර්යෙන් ටොප් අප් නම්බර් එකට මැසේජ් එකක් දාලා දීපල්ලා ඈ. මේ ඒක මං අලුතෙන් මෙව කරපු ටොප් අප් නම්බර් එකක් තියෙන්නේ. ඒක හින්දා ඒකට මැසේජ් එකක් දාපල්ලා. නම්බර් දෙකයි තියෙන්නේ. එතනින් එහාට නම්බර් නෑ. අනිත් එක මේක මතක තියාගෙන ඉන්න. උඹලා මේ කවුරුත් මේ කිව්ව පළියට මේ මම මගේ මම මේ නෑ මම මේ දැන් ඔන්ලයින් නෑ. ඒක හින්දා මේ මගේ මේ අලුත් නම්බර් එක දැන් මම කියලා මං කියන්නේ. හරිද? මේ මම මේ ඔන්ලයින් නෑ මගේ අලුත් නම්බර් එක. මම දැන් තමා ඔන්න මේ අලුත් නම්බර් එකක් අරන් ආවේ. මං ඒ නම්බර් එක ඊළඟ වීඩියෝ එකේදී කියනවා. එහෙම ලව් බලලා නෑ. හරිද? මගේ තියෙන්නේ නම්බර් ටොප් අප් නම්බර් දෙකයි ඇකවුන්ට් නම්බර් එකයි විතරයි. හරිද? ඇකවුන්ට් නම්බර් එක දන්නවා ඇති. උඹලටත් කටපාඩම් ඇති මගේ වීඩියෝ හැමදාම බලනවා නම්. මොකද කිව්වොත් අවුරුදු 6ක් විතර තිස්සේ මං එකම නම්බර් එක තමයි කටින් කියවන්නේ. හරිද? දැන් උඹලට පේනවා ඇති මං මේ ගන් ස්කින් එකක් කිව්වත් මට නිකන් දිවේ තියෙන දිව අග තියෙන ගන්. හරිද? ඒ කියන්නේ පටන් ගත්ත වෙලාවේ ඉඳන් ගන් ටික කියාගෙන කියාගෙන යනවා. හමුන් එන්න පුරුදු වෙලා. හරිද? ඉතින් මේ පැත්තෙන් ඔයාලා පේන කටාන බටාන ඇවකාඩෝ ෆුඩ් සැලඩ් මාමයිට් වෙජිටබල් ස්ට්‍රෝබෙරි ඔක්කොම තියෙනවා. හරිද? ඒවා වැඩක් නෑ අපිට. ඒවා අපිට වැඩක් නෑ. හරිද? ඉතින් මේ අපි ගන් එකක් ගමු අතට. මං කැමති වුඩ් පැකර් එකට බං. මේ තියෙන භාණ්ඩේ. කිට් එකට සෙට් දෙන්න කියන්නේ සෙට් නෑ අවුල නෑ. හරි ඔයාලට පේනවා ඇති දැන් මෙතන ලස්සන. හරිද? මේකේ ග්‍රෑම් මේක ගහලා තියෙන්නේ මේ මොනවද? රීජන් ගහලා තියෙන රීජන් 200 ගානකට තිබ්බේ. මොකද මේක අප් කරේ නෑ. ඒ කියන්නේ මම ගත්ත දවසේ ඉඳන් මං අප් උඹලා දන්නවා මං ඉතින් මේ සෙල්ලම් කරන්නේ නෑ කියලා. හරිද? ඉතින් මං වැඩිය සෙල්ලම් කරන්නේ නෑ. ඒක හින්දා රීජන් පොඩ්ඩක් අඩු. දැන් ඒ කියන්නේ 100 ගානක තිබ්බේ. හරිද? රීජන් 100 ගණන් වල තිබ්බේ ඇකවුන්ට් එක තමයි. මේක පොඩ්ඩක් මේ බැස්සා මං සෙල්ලම් කරන්නේ නැති හින්දා. ඉතින් උඹලට ගන්න එකට මේක ආපහු අල්ලගෙන යන්න පුළුවන්. හරිද? ඉතින් මේකේ 30,000 ගානක් කොහොද ස්කෝර් ගහලා තියෙන්නේ. ඉතින් ඔයාලා ගැම්ම කරලා යන්න පුළුවන්. ඔය ටොප් මේ රීජන් ගහන කොල්ලෙක් වගේ නම්. ඉතින් මේක රීජන් අදින්න පුළුවන් ඇකවුන්ට් එකක්. ඉතින් මේක ඇකවුන්ට් එක මේකේ ගාන කිව්වොත් එහෙම 1.20ට අඩුවෙන් හරිද? අඩුවෙන් ගන්න පුළුවන් මේක. ඉතින් එහෙම ගන්න නම් මැසේජ් එකක් දාන්න පුළුවන්. ඉතින් මේක මචං ඒෝගන් හතක් මැක්ස් ග්‍රෑන්ඩ් ප්‍රයිස් තියෙන සුපිරිය භාණ්ඩයක් හරිද? ඔයාලට පේනවා ඉතින්. සුපිරිම භාණ්ඩයක් හරිද? සුපිරි පාරි ඉතිරෙන භාණ්ඩයක් හරිද? ඉතින් එහෙම ගන්නවා නම් මැසේජ් එකක් දාබලන්න. එහෙනම් මේ ටොප් අප් වැඩ කරගන්න ඕන නම් නම්බර් එක පහතින් පින් කරලා තියන්නම්. ඒකට මැසේජ් එකක් දාන්න පුළුවන්. ඇකවුන්ට් නම්බර් ඇකවුන්ට් වැඩක් කරගන්නවා නම් 070 55 32 36 4 නම්බර් එකට මැසේජ් එකක් දාන්න පුළුවන්. මේ වීඩියෝ එකට අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. වැඩිම ලයික් ගන්න. කොල්ලට ඊළඟ වීඩියෝ එකේ ගිෆ්ට් එකක් දෙනවා. ඉතින් ඒ ඔයාලට දන්නවා දවස් දෙකක් තුනක් ඇතුළත අනිවාර්යයෙන් ඊළඟ වීඩියෝ එක දානවා. එතකොට ඔයාලට සමහර විට හෙට දාන්න පුළුවන්. එහෙම වුණොත් හෙට ඔයාලට ඒ ගිෆ්ට් එක ගන්න පුළුවන්. එහෙනම් කට්ටියම බයි. මම මේ අර වීඩියෝ එක කල් ඇදලා එහෙම නෑ. මචං හෙට දැම්මොත් හෙට දෙනවා. එච්චරයි. හරිද? දවස් 3-4 ඉන්න ඕනේ. එහෙම බයිලා මොකුත් නෑ. වීඩියෝ එක දැම්මා නම් මං දුන්නා. මොකද මං දැන් ටොප් අප් කරනවා. මට කිසි ප්‍රශ්නයක් නෑ. මං දෙනවා උඹලට. එහෙනම් කට්ටියම බයි බයි. පරිස්සමෙන් ඉන්න ආදරේ සෙට් වෙනවා. ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු. කට්ටියම බයි බයි. ටටා චෙරියෝ see you bye.